මේ අහන්නකෝ, ඔයා මොකක් හරි ප්‍රශ්නකින් නේද ඉන්නේ? ඔව්. අද හරි අමුතු දවසක්. මම හිතුවේ නෑ මං මේ තරම් ශක්තිමත් කෙනෙක් කියලා. කෙල්ලගේ හිත ගොඩක් රිදිලා වගේ. ඔව්. මොකද මම වැඩියෙන්ම ආදරේ කරන කෙනාට කෙනෙක් ඉන්නවා කියලා දැන දැන ආදරේ කරන්නේ. එහෙම ආදරේ කරද්දි ඒ කෙනා මං ළඟින් ඉන්නකොට එයාට එයාගේ පෙම්වතියගෙන් හරි පෙම්වතාගෙන් හරි කෝල් එකක් ආවොත් ඔයා හිතන්නේ ඔයාට ගොඩක් දුක හිතෙයි නේද? ඒක පාර්ශ්වික ආදරේ හරි වේදනාකාරී. මට හිතුනේ අන්න එච්චරයි. මං හිතාගත්තා මම ශක්තිමත් කියලා. මොකද ඒ වගේ සිදුවීමකට මුහුණ පාද්දි මම ගොඩක් ශක්තිමත් කෙනෙක් වෙලා හිටියා. ඒක ඇත්ත. ඔයා ගොඩක් ශක්තිමත් කෙල්ලෙක්.